දවසක් ඔයාලට අදත් අලුත් වීඩියෝ එකක් time with Shashi මගේ YouTube channel එකෙන් අරන් ආවා. ඉතින් අපි හැමෝම දැන් ගෑස් ලිපෙන් දර ලිපට මාරු වෙලා ඉන්නේ. දර ලිපේ උයන අපේ ප්‍රධානම ප්‍රශ්නයක් තමයි හට්ටිවල දැලි ගෑවෙන එක. ඉතින් මේ දැලි ගෑවුනාට පස්සේ දැලි සෝදන්න ගියාම අත්වල ගෑවෙනවා. ඊට පස්සේ අත්වලින් වෙනත් භාජනයක් ඇල්ලුවා මේ වගේ ගෑවෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලුවොත් ඔයාලට පුළුවන් දැලි නැතුව දර ලිපේ උයන්න. හරිම ලේසි. අපිට මේකට අවශ්‍ය වෙන්නේ කලින් දවසේ උයලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ වගේ ලිපේ ඉතුරු වෙන අලු ටිකක්. මේ අලු ටික අපි එකතු කරගන්න ඕනේ. අලු ටික එකතු කරගෙන ආට පුළුවන් නම් මේ අලු ටික චුට්ට හලා ගන්න පුළුවන් නම් ඒකත් හරිම වැදගත්. ඒත් මම නම් මේ වෙලාවේ අලු ටික හලා ගන්නේ නැහැ. ඇත්තටම හැම අලු ටික හලා ගන්න අත්‍යවශ්‍යම නැහැ. මේ වගේ අලු වල තියෙන අඟුරු කෑලි ටිකක් ලොකු ටිකක් එහාට කරලා අලු වල කුඩු හරියෙන් තමයි අපි ගන්න ඕනේ. ඔයාලට පේනවනේ. මේ විදිහට අපි අලු ටිකට වතුර ටිකක් දාලා මේ වගේ හට්ටියේ හොඳට පතුලේ ගා ගන්න ඕනේ. මම මේ වෙලාවේ අරගෙන තියෙන්නේ ඇලුමිනියම් පොඩි ආපතාචියක්. බිත්තරයක් තමයි මේ වෙලාවේ බෙදගන්න ඔයාලට පෙන්වන්න ඕන නිසා. මොකද මම ගාව දර ලිපේ උයන හට්ටි ඔක්කොම දැන් ටිකක් කළු පාට වෙලා තියෙනවා. ඔයාලට හරියටම පෙන්වන්න ඕන නිසා තමයි මම මේ වෙලාවේ මේ තාච්චිය ගත්තේ. මේ වගේ හොඳට අපි අලු ටිකක් ගා ගන්නවා. මේ අලු අපි කෑවට ඒ වගේ අතේ දැලි ගෑවෙන්නේ නැහැ. නිකන් සෝදපු ගාමත් වතුරත් එක්ක සේදලා යනවා. මේ වගේ අලු ටික අපි ගහලා හට්ටිය දර ලිපේ තියා ගන්නවා. මේක ඕනම හට්ටියකට අපිට පුළුවන් මැටි හට්ටි වලට non stick හට්ටි වලට උනත් මේ විදිහට කරන්න. ඇත්තටම මම non stick හට්ටි වලත් මේ වගේ කරලා තියෙනවා. බලමුකෝ දර ලිපේ දැලි නැතුව උයන මේ රහස අද වැඩ කරනවද කියලා. මම නම් ගොඩක් වෙලාවට දර ලිප කොස් හදාද්දි පොළොස් හදාද්දි මේ වගේ ටිකක් වෙලාව යන දේවල් යද්දි නම් පාවිච්චි කරන්නේ දර ලිප. ඉලෙක්ට්‍රික් කුකර් එක තිබ්බත් ඒක පාවිච්චි කරන්නේත් නැහැ. ඉතින් ලිපේ ගින්දර චුට්ටක් තියාගෙන මෙන්න මේ වගේ බලමු බිත්තරයක් හදාගත්තා. ඇත්තටම හරිම ලේසි මේ විදියට කරාම. සබන් ගොඩක් යන්නෙත් නැහැ. නැත්තම් දැලි හට්ටි ටික පනදාගෙන අතුල්ලන්න ඕනේ. අත් ටිකත් ඉවරයි, සබනුත් ඉවරයි. ඒ වගේම ඒ දැලි හට්ටි වල තියෙන දැලි තවත් කොහේ හරි ගෑවෙනවා. එතකොට හරිම කරදරයි. මේ විදියට කරාම නම් කිසි ප්‍රශ්නයක් නැහැ. හොදපු ගමන්ම දැලි ටික යනවා. හරිම ලේසි. කෙනෙක්ට හිතෙන්න පුළුවන් උයන කලබලයස්ස මේ වගේ අලු ගගා ඉන්න පුළුවන්ද කියලා. ඉතින් මම යෝජනා කරනවා මම නම් කරන්නේ මොනවා හරි කැම දැන් හදන වෙලාවට ඒ ව්‍යංජන ටික වෙනම හට්ටියක ගෙයි ඇතුළේ ඔක්කොම ටික කරලා ඊට පස්සේ වෙනත් හට්ටි වල තමයි මේ විදිහට දැලි එතු උයා ගන්න අලු ටිකක් ගාලා ලිපේ තියන්නේ. දැන් බලමු දැලි නැතුව දර ලිපේ උයන මේ රහස හරියනවද කියලා. මම දැන් මේ හට්ටිය සෝදන්න යන්නේ. ඔයාලට පේනවා මේ වගේ පොල් මුඩු කෑල්ලකට මම විම් ටිකක් අරගෙන අතුල්ලනවා. මට පේනව නේද දැන් මේ අලු ගාපු තැන්වල ඒ අලු ටිකත් එක්ක අර තිබුණු දැලි ටික සේදලා යනවා. හරිම ලේසි මේ විදියට. වැඩි මහන්සියක් වෙන්න දෙයක් නැහැ. මේ විදියට එකපාරක් හොඳට හොදපු ගමන් දැලි ටික ඔක්කොම සේදලා යනවා. අර වෙනද වගේ කරදරයක් වෙන්නේ නැහැ. පේනවනේ. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලට හරිම වැදගත් වෙයි කියලා. මටත් ඇත්තටම මේ ටිප් එක හරිම වැදගත් වුණා. අපිට මේ දවස්වල උයන කලබලයේ ඇස්සේ හට්ටි ටික සෝදගන්න මේ විදිහට කරොත් හරිම පහසු වෙනවා. අත්වල නියපොතු අස්සේ මේ විදියට අපේ දැලි ගෑවෙන්නෙත් නැහැ. මෙහෙම කරාම මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වුණා කියලා. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න time with Shashi මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.